Hi, Essence Cosmetics latest collection එකක් ඇවිත් තියෙනවා Juicy Bomb Party Collection. Summer එක ටාගට් කරලා තමයි මේ collection එක ඇවිත් තියෙන්නේ. හරිම ලස්සන attractive collection එකක් කියලා කිව්වොත් හරි මගේ ඇහැ ඉස්සෙල්ලම ගියේ මේ cute මේ cute beauty blenders තුනට. ඉතින් එක එක වර්ග වලින් PH colour එක අනුව change වෙන, ඒ වගේම high shine එකක් දෙන මේ විදිහට විවිධ වර්ග වලින් lip glosses උත් තිබ්බා. ඒ වගේම තමයි කලින් දැක්කට වැඩිය වෙනස් විදිය රේන්ජ් එකකින් තවත් Juicy Bomb body mist එකකුත් මේ collection එකට එකතු කරලා තිබ්බා. ඒ වගේම තමයි බොඩි වොෂ් එකකුත් අලුතෙන් එකතු වෙලා තිබ්බා. තවත් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති මේ තියෙන ෂවර් ජෙල් එක. ෂවර් ජෙල් එකේ ෆ්‍රැග්‍රන්ස් එක නම් කොයි වගේද කියලා මෙන්ෂන් කරලා තිබ්බේ නැහැ. ඊළඟට තියෙනවා මේ වගේ බියුටි පවුච් එකක්. ඒ වගේම තමයි මේ ප්‍රොඩක්ට් එකත් මට ගොඩක් ආස හිතුණා. ගෙදරදි ස්කින් කෙයාර් රූටින් එකක් මේකප් එකක් කරනකොට යූස් කරන්න පුළුවන් විදියට හෙඩ් බෑන්ඩ් එකයි රිස්ට් බෑන්ඩ්ස් දෙකයි තියෙනවා ලෙමන් තීම් එකෙන්. මේ තියෙන ලිප් ඔයිල් කලෙක්ෂන් එක විවිධ ෆ්‍රැග්‍රන්සස් වලින් තියෙනවා. ඒ වගේම තමයි හරිම ලස්සන හරිම කියුට් පැකේජින් එකක් එක්ක මේ වගේ ලිප් ග්ලොසස් තියෙනවා. මේක හයි ෂයින් ලිප් ග්ලොස් එකක්. ඒ වගේම මේ කලෙක්ෂන් එකට අයිති නැති වුණත් මෙන්න මේ විදිය අලුත් බේබි ගොට් බ්ලෂ් එකේ අලුත්ම කලර් එකක් ඇවිත් තියෙනවා. චෙරි චෙරි බේබි තමයි මේ කලර් එකේ නම. ඒ වගේම ස්ටික් ෆවුන්ඩේෂන් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. දැක්ක ගමන් මට මතක් වුණේ Fenty Beauty stick foundation එක. ඒ වගේම තමයි Fix and Last Instant Matte Spray එකක්. Drop of Sunshine Highlighting Body Drops. ඒකත් මට ගොඩක් ඉන්ට්‍රෙස්ටිං ප්‍රොඩක්ට් එකක් වුණා. ඒ වගේම තමයි තවත් ග්ලොසි ලිප්ස්ටික්ස් කීපයක් එකතු වෙලා තියෙනවා. තවත් මම ආසම කරන හරිම අහම්බෙන් දකින්න හම්බෙන දෙයක් තමයි මෙන්න මේ සීරම්ස් හැම එකක්ම එකම ෂෙල්ෆ් එක එකම වෙලාවක හොයාගන්න හම්බෙන එක. ගොඩක් වෙලාවට මේ ප්‍රොඩක්ට්ස් හැමතිස්සෙම සෝල්ඩ් අවුට්. හරිම හොඳ ඉන්ග්‍රීඩියන්ට්ස් ලිස්ට් එකක් තියෙනවා. මේ ප්‍රොඩක්ට්ස් වලින් එකක් මාත් ගන්න හිතාගෙන ඉන්නවා. ඒ කොයි ප්‍රොඩක්ට් එක වෙයිද කියලාද ඔයගොල්ලන් හිතන්නේ? මෙතනින් මම මොනවද ගන්නෙ කියලා ඔයගොල්ලන්ට මම ඊළඟ වීඩියෝ එකෙන්.